අපේ පසුගිය සතියේ මත පොතේ 18 වෙනි පරිච්ඡේදයේ 12 වෙනි පදයේ සිට 14 දක්වා අපි හිටියා. ඒ ස්ථානයේ අපි කරුණු 4ක් අවසානයේ විග්‍රහ කරගත්තා. බාලයා පිළිබඳව, ස්වාමින් වහන්සේගේ බාලයා පිළිබඳව. එම නැත්නම් ස්වර්ග රාජ්‍යයේහි ඊතා උතුම් තැනැත්තා කවුද කියන එක අපි පැහැදිලිව විග්‍රහ කරගත්තා. එනිසා කුඩා දරුවෙක් මෙන් නුනොත් අපි ජීවිත කාලය මතක තියාගමු නේද? මොන කාලේ මොන වයස්ගත වුණත් කුඩා ළමයෙක්ව නැත්නම් දරුවෙක්ව දරුවා කියන එක දරුවෝ කියන එක අපිට අමතක කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. මේ දරුවා කියන වචනේ. එතකොට එයා හා සමානව අපි වචනය මතක තියාගමු. එයා හා සමාන හදවතක්, නිහතමානී හදවතක්, නැවත උන්වහන්සේට කතා කරන හදවතක්, නැවත තමාගේ මවගේ ලයට එමෙතන් පියාගේ තුරුලට නේද ලන් වෙන හදවතක් ඇති ලදරුවෙක් ස්වාමින් වහන්සේ ඔබගෙන් මගෙන් බලාපොරොත්තු වෙනවා. අපි ඒ කාරණා කතා කරනු ලැබුවා. අද දවසේ අපි ඇතුල් වෙන්න යනවා මතේ පොතේ 18 වෙනි පරිච්ඡේදයේම 15 වෙනි පදයේ සිට. මේ ස්ථානයේ සඳහන් වෙන්නේ මේ ආකාරයෙන්. මේකේ මාතෘකාව තමයි වරද කළ අයින්ට ක්‍රියා කළ යුතු අන්දම. ඔබ මම මේ අසුණු ලබන්නේ ක්‍රිස්තුස් වහන්සේගේ වචනයයි. සාමාන්‍ය යොහන් නේද? දෙවෙනි අවුම් පත්‍රයේ 9 වෙනි පදේ ඉතා පැහැදිලිව කියනවා ක්‍රිස්තුස් වහන්සේගේ ඉගැන්වීමෙහි නොපැවති ඉස්සරහට යන්නා වූ කිසිවෙකුට පුත්‍රයාණන් වහන්සේත් දෙවි පියාණන් වහන්සේත් නැත කියලා. එනිසා ඔබගේ මගේ යුතුයකම නැත්නම් ඔබගේ මගේ වගකීම තමයි පුත්‍රයාණන් වහන්සේව තියාගන්න එකත් ඔබගේ මගේ සන්තකේ දෙවි පියාණන් වහන්සේව තියාගන්න එකත්. අපි පසුගිය සතියේත් කතා කරා ඒ කඳේ එහෙම නැත්නම් මේ ගහේ ඒ ගහටම ගහේම අත්ත නොතිබුණොත් ඒ අත්ත වෙනම තිබුණොත් අත්ත වියලිලා යනවා කියලා දේව වචනේ ඊට පැහැදිලිව කියනවා. ක්‍රිස්තුස් වහන්සේ නැමැති ගසේම අත්තක්ව තිබෙන තුරාවට ඔබට මට ඉඳීමේ හැකියාව තිබෙනවා. නැත්නම් ඉන්නවා කියලා පෙන්වන්න පුළුවන්. අපි හැම දවසකම කතා කරා වගේ ඉදිරියට යනවා කියලාත් පෙන්වන්න පුළුවන්. නේද? සමහරු බොරු කරලත් ඉදිරියට ගිහිල්ලා පෙන්නලා තියෙනවානේ. බොරු කරලත් ඉදිරියට ගිහිල්ලා පෙන්නලා තියෙනවා. අනේ අර හිතෝපදේශ පොතට අපි ගියොත් තව කෙනෙකුට අප වෙලා තව කෙනෙකුට වචන වලින් බැඳිලා එහෙම නැත්නම් ණය වෙලා ඒ ණය තුල තමාගේ ජීවිතය වෙනත් විදියක් පෙන්වන අය ඉන්නවා. ඒක නිෂ්ඵල දෙයක්. ඒකේ නාස්ති වෙන්නේ තමුන්ම තමයි. සමහරු උත්සාහ කරනවා. සමහර තරඟකාරීත්වයන් නිසා එහෙම නැත්නම් අනිත් අයට තරඟකාරීත්වය පෙන්වන්න උවමනා නිසා තමන් දියුණු වෙලා ඉන්නේ කියලා මානසිකව පෙන්වන්න උවමනා වෙලා නාස්ති වෙච්ච අය බොහොමයක් ඉන්නවා. ඒ නිසා ක්‍රිස්තුස් වහන්සේ ඔබ ගෙන යන විදිය ගැන සතුටු වෙන්න. ඔබ කොයි විදියටද අරගෙන යන්නේ? දැනට ඔබට ආශිර්වාද කරලා තියෙන කොයි විදියටද? නේද? දෙවචන කියනවා කිරි දෙන බැටළු දෙනත් තමාගේ පැටියව හෙමින් ගෙන යන්නක් මෙන් ස්වාමින් වහන්සේ නුඹව අරගෙන යනවා. නේද? සමහර අය ගොඩක් හදිසි. අපි සමහරලාට ගොඩාක් හදිසි වෙනවා සමහර කාරණාවලදී. අර අපි වෙන්දා කිව්වා වගේ ගොඩාක් හදිසි වෙලා බලහත්කාරයෙන් ඒක ඉල්ලගෙන
පස්සේ දොස් කියනවා මොකද්ද ස්වාමීනි මේ කලේ මොකද්ද අම්මේ මේ කලේ මොකද්ද තාත්තේ මේ කලේ මොකද්ද යකෝ උඹලා කරේ කියලා අහලා පහලා ඉන්නේ උන්ගෙනුත් අහනවා. ඔය තමාගේ උමනාවට දැඩි කලබලකාරීත්වයට බලහත්කාරයෙන් ලබලා පස්සේ වට දොස් කියනවා. ඒ නිසා හෙමින් කලබල නැතුව හෙමින් යා යුතුව තිබෙනවා. ඊටාම සමාදානෙන් යා යුතුව තිබෙනවා. මොකද ස්වාමින් වහන්සේ ඔබට මට දෙන සමාදානය ලෝකයා දෙන සමාදානයක් නෙවෙයි. ඊට එහා ගිය එකක්. ඊට එහා ගිය එකක්. ඒ සනසුල තුල ඒ සමාදානය තුල ඔබට මට හොඳ ආකාරයෙන් ගමන් කිරීමේ හැකියාව තියෙනවා. ඒක නැති කරගන්නෙත් ඔබත් මා තමයි. ඒක නැති කරගන්නේ ඔබ මම. අපි බලමු මොකද්ද මේ ස්ථානයේ සඳහන් වෙන්නේ කියලා. බාරද කර අයින්ට ක්‍රියා කළ යුතු අන්දම මේ ගැන කතා කරන්නේ ක්‍රිස්තුස් වහන්සේ. ඒ නිසා තමයි ඔබට මට වැදගත් වෙන්නේ. වෙන වචන වැදගත් වෙනවා, අනාගත වක්තෘ වචන වැදගත් වෙනවා, ප්‍රේරිතයන් කියපු වචන වැදගත් වෙනවා. නමුත් මේක කතා කරන්නේ. මේක කතා කරන්නේ ස්වාමී වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ. තවද නුඹේ සහෝදරයා නුඹට විරුද්ධව වරදක් කළොත් ගොස් ඔහු සමග තනිව සිට ඔහුගේ වරද පෙන්වා දීපන්න. මන් දන්න කාලෙක ඉඳලා දන්න ආකාරයට දේශනා කරනවා. දන්න කාලෙක ඉඳලා මේ ගැන තරවටු කරලා තියෙනවා. මතක ඇති කාලෙක මේ මාතෘකාව දිගින් දිගටම කතා කරනවා. නේද? අපි සහෝදරයට වරද පෙන්වලා දෙන ආකාරය ගැන කිව්වොත් අපි අනිත් ඔක්කොටම වරද පෙන්වලා දීලා තියෙනවා. හැබැයි වරද පෙන්වන්න ඕන කෙනාට අපි වරද පෙන්වලා දීලා නැහැ. ඒ කිව්වේ කතා කරන්න ඕනේ නැති හැමෝටම හතර වටේ කතා කරනවා. හැබැයි කතා කරන්න ඕන කෙනාට කතා කරන්නේ නැහැ. අපි කතාවට හරි දක්ෂයි. නේද? කතා කරන්න ගියාම අපිට සීමාවක් නැහැ. අපි හොගාලා කතා කරනවා. හැබැයි නමුත් මෙතන ක්‍රියා කර යුතු ආකාරය ඉතා පැහැදිලිව කියනවා. මොකද්ද ක්‍රියා කරන්න ඕන ආකාරය? නුඹට විරුද්ධව වරදක් කළොත්, තවද නුඹේ සහෝදරයා නුඹට විරුද්ධව වරදක් කළොත්. හරි. එකී සහෝදරයා, මෙකී සහෝදරයා, නොකී සහෝදරයා වරදක් කළොත් ගිහිල්ලා ඔහු සමග තනිව සිට කාටවත් කියන්නේ නැතුව, කිසි කෙනෙකුට කියන්නේ නැතුව තනියෙන් ඒ තැනත්තට කතා කරන්න කියලා කියනවා. වරද පෙන්වලා දෙන්න කියලා කියනවා. තනියෙන් වරද පෙන්වා දීම. නේද? දොස් තබන්න යනවා නෙවෙයි. අපි කී දෙනෙක් මේක මේ විදියට කරනවද? ගොඩාක් වෙලාවට අපි මේ වෙලාවේ මේ දේ ප්‍රථමව කරන්නේ නැතුව, ඉස්සල්ලාම කරන්නේ නැතුව නේද? සමහර වෙලාවට අපි අනිත් අයගේ පිහිට ප්‍රාර්ථනා කරන වෙලාවල් තියෙනවා. නමුත් යේසුස් වහන්සේ කියනවා ඉස්සල්ලාම නුඹ කරන්න ඕනේ මොනවද? නුඹ ගිහිල්ලා, හරිද? ළඟට එනකල් ඉන්න නෙවෙයි, ගිහිල්ලා ගොස් කියන කෙටි වචනයක් තියෙනවා. ගිහිල්ලා ඔහු සමග තනිව සිට, තනියෙන් ඉඳලා ඔබට මට වරද කරපු කෙනාට, තනත්තා හෝ තනත්තිය හෝ අයවරුන්ට තනියෙන් ඉඳලා මොකද කරන්න ඕනේ? ඔහුගේ වරද පෙන්වා දීපන්න. වරද පෙන්වලා දෙන්න පුළුවන් නේද? අපි ගොඩාක් වෙලාවට මේවා පෙන්වලා දෙන්න ගියාම අපේ වචන එහි මේ වෙනවා. නමුත් අපි දන්නවා අපිට දීලා තියෙන භාෂාව තුල ඊටාම ලස්සනට, ඊටාම අලංකාරව හදවතක් රිද්දන්නේ නැතුව අපිට පැහැදිලිව නේද? පැහැදිලි කරලා ඒක දරාගෙන ඒ විරුද්ධවාදීකමත් දරාගෙන නේද? ඒක දරාගෙන යනවා කියලා කියන්නේත් ඒකත් ධෛර්යයක්නේ නේද? තමන්ට සිද්ධ වෙච්ච අනදරයට, තමන්ට සිද්ධ වෙච්ච අයුක්තියට, වරදට ඒකත් දරාගෙන ඔහු ළඟට ගිහිල්ලා වාඩි වෙනවා කියලා කියන එකත් ලේසි පහසු දෙයක් නෙවෙයි. නමුත් ස්වාමීන් වහන්සේ ආරාධනා කරනවා එතනට යන්න කියලා. ගිහිල්ලා තනියෙන් කරුණු පැහැදිලි කරන්න කියලා. කරුණු පැහැදිලි කරන්නට ස්වාමීන් වහන්සේ ආශිර්වාද කරයි. යමෙක් බය නම්
අපි නිතර නිතර කතා කරනවා මතේ පොතේ 10 වෙනි පරිච්ඡේදයේම කියනවා ඒ පැයේදී නුඹ නෙවෙයි නුඹ තුල වසන ආත්මයන්න් වහන්සේ නුඹේ මුඛයෙන් කතා කරනවා ඇත කියලා. ඔබ මම ඉෂ්ට කරන්ට යන්නේ ස්වාමින් වහන්සේගේ වචනය නම් වහන්සේගේ ආත්මය ඔබත් එක්ක මාත් එක්ක ඒ වෙලාවේ ක්‍රියා කරන්න යනවා. මට මේ වෙලාවේ ගොඩක් උදාහරණ මතක් වෙනවා. නේද? සමහර අයට මෙහෙම කතා කරන්න කියලා කිව්වහම බෑ කතා කරන්න බෑ. නමුත් මට මතකයි මම මේ කියන මට මේ වෙලාව මතක් වෙන මිනිසයා. ඔහුට ඔහුගේ භාර්යාවට ඔහුගේ දරුවන් දෙදෙනාට නේද විශේෂයෙන් මේ පුරුෂයාට කතා කරපු වෙලාවේ ඔව් හොඳට අහුම්කන් දීලා ඉවර වෙලා මට තනියෙන් කතා කරන්න බෑ කියලා කිව්වා. මොකද ඒකට හේතුව මට ඔහු කෙලින්ම ඔහු මට වෙඩි තියනවා. ඔහු අනිවාර්යෙන් මට වෙඩි තියයි කියලා කිව්වා. මම තදින් කතා කරා නෑ. ඔබ මේක මේ විදියටම කරන්න ඕන කියලා. නෝත ස්වාමීන් වහන්සේට ස්තුති කරන්න රාත්‍රියේ ස්වාමීන් වහන්සේ උට ධෛර්යය දෙනවා. මේ බෑයි කිව්ව මිනිසයාට මේ බය වෙලා හිටපු මිනිසයාට ගල් ගහලා හිටපු මිනිසයාට ඔහුට නිර්භීතකම දෙනවා පහුදා උදේ මේ අදාළ තැනත්තව තනියෙන් හම්බ වෙන්න. ඒදී ඔහු පුදුමාකාර උත්තරයක් ස්වාමීන් වහන්සේ උට දෙනවා. ඔහු නොසිතපුම ආකාරයේ කාරණාවක් බහුදා උදේ සාකච්ඡාවේදී ඔහුගේ ජීවිතයට සිද්ධ වෙනවා. ඔහුගේ ජීවිතයට පුදුමාකාර ලාභයක් බවට පත් වෙනවා මේ කාරණා. ශ්‍රේණිවන්තය ඔබට මට ස්වාමින් වහන්සේ ප්‍රයෝජන ලබා ගන්න මාවත උගන්වලා තියෙන්නේ. ඒ මාවතේ ඔබව මාව අරගෙන යනවා. හැබැයි හරියට ඔබ මං යා යුතු තියෙනවා. ස්වාමින් වහන්සේ කිව්වේ ගිහිල්ලා තනියෙන් කතා කරන්න කියලා නම් ඔබ මම හිට ගන්න ඕනේ. හැබැයි ඔබ මම එක දෙයක් දැනගන්න ඕනේ. ඔබත් එක්ක මාත් එක්ක මුළු ස්වර්ග රාජ්‍යය හිට ගන්නවා කියන එක ඔබ මම අමතක කරන්න අරකයි. ඔබම තනියෙන් නෙවෙයි යන්නේ කියන එක ඔබ මතක තියාගන්න ඕනේ. ස්වර්ගීක දූතයෝ ඔබත් එක්ක මාත් එක්ක ගමන් කරනවා කියලා මතක තියාගන්න ඕනේ. නිර්භීතව ගිහිල්ලා කතා කරන්න ඕනේ. දෙවෙනි කොටස. නුඹ කී දේ ඔහු ඇසුවොත් නුඹ නුඹේ සහෝදරයා දිනාගත්තේහිය. මං කලින් කිව්ව විදියට අර උදාහරණේ කිව්ව සහෝදරයා ඒ තමාගේ සහෝදරයව දිනාගත්තා. අනේ අපිටත් එහෙම දිනාගන්න බැරුන් නැත්තේ නෑ. අපිත් එහෙම දිනාගත්තා ඉන්නවා. නේද? ඔබටත් එහෙම සාක්ෂි ඇති. මේ කියනවා එහෙම ගිහිල්ලා තනියෙන් කතා කරද්දී හැකියාවක් ලැබෙනවලු. ඔහු ඒක ඇහුම්කන් දුන්නොත් නුඹ කී දේ ඔහු ඇසුවොත් නුඹ නුඹේ සහෝදරයා දිනාගත්තේය. අපිට දිනා ගන්න තියෙන සහෝදරයා දිනා ගන්න තියෙන නැත්නම් සහෝදරයව පරාජය කරලා ඒ කාරණාවෙන් අපි පරාජය වෙන කාරණාවක් වෙනවා මේ විදියට අපි ක්‍රියා නොකළොත්. සහෝදරයව දිනා ගන්න නම් ඔව් ඊටාම ප්‍රසන්න වෙයි. කාටවත් කවුරුත් ඉස්සරහා මට නිඳා කරන්නේ නැතුව කාටවත් ගිහිල්ලා මේවා කතා කරන්නේ නැතුව මට විතරක් ඇවිල්ලා තනියෙන් කතා කරපු එකට ගැන මම සතුටු වෙනවා කියලා ඔහුගේ හදවත වෙනස් වෙයි. ඔහු දැඩි කෙනෙක් වුණත් ඔහුගේ හදවත වෙනස් වෙලා ඔහු මෘදු වෙලා ඔහු කතා කරයි. එතකොට ඔබ මම ඔහුව දිනාගත්ත වෙනවා. යේසුස් වහන්සේ කියව කාරණාව අපේ ඒ කාරණාවේ විදියටම අපේ කාරණාවෙන් ජයගත්ත වෙනවා. හරි. ඊට පස්සේ නෑසුවොත් ඒත් දැන් ගිහිල්ලා තනියෙන් කතා කරලා නෑසුවොත් විතරක් නේද? අපි දැන් කලින්ම කරන එක දැන් මෙතන කියන්නේ. අපි කිව්වනේ කලින්ම අපි ගිහිල්ලා තනියෙන් කතා කරන්නේ නෑ. හතර වටේ කියලා මඩ ගහලා නිඳා කරලා අපහාස කරලා එහෙමනේ අපි ප්‍රශ්න විසඳන්නේ. නේද? බලන්නකෝ ආ දන්නවද අහවලා? ඔයා දන්නවද අපේ ගෙදර මීයා ගැන? ඔයා දන්නවද අහවලා ගැන? ඔයා දන්නවද අහවලා ගැන කියලා හතර වටේ කියලා ගම වටේ ගිහිල්ලා තැලි ගාලා කාලා ස්වභාවයේ හැම සහෝදරයෙක්ම විසිට් කරන්න ගිහිල්ලා ගෙවල් වල වාඩි වෙලා දුරකථනයෙන් කතා කරලා අපහාස කරලා ස්වාමීන් වහන්සේ ඔබගෙන් මගෙන් බලාපොරොත්තු වෙන එක නෙවෙයි. ඔබට මට ඉගැන්වෙන එක නෙවෙයි.
නිර්භීතව තනියෙන් හිට ගන්න ඕන වෙලාවේ තනියෙන් කතා කරන්න ඕන වෙලාවේ ඇයිසෙනවන්තේ මෙච්චර වචනයක් ඉගෙන ගත්ත ඔබට මට බැරිද තනියෙන් මේ ප්‍රශ්න විසඳ ගන්න. තනියෙන් මේ සම්බන්ධව කතා කරන්න මුහුණට මුහුණලා. මොකද අපි ගොඩාක් වෙලාට කරන්නේ තනියෙන් කතා කරන්නේ නැතුව හතර වටේට ගිහිල්ලා කතා කරන එක. කතා කරන්න ඕන කෙනාට කතා කරන්නේ නැහැ. හැබැයි හතර වටේට අපි කතා කරලා තියෙනවා. මම දන්නේ මම ගොඩාක් උත්සාහ කරා මේ මාතෘකාවට තවමත් උත්සාහ කරනවා මේ මාතෘකාවට මට කියන්න තියෙන කතා කරන්න ඕන වෙලාවට අනිත් වෙලාවට ඕන තරම් කතා කරනවා. හැබැයි කතා කරන්න ඕන වෙලාවේ මිනිස්සු නිශ්ශබ්ද වෙනවා. කතා කරන්න ඕන නැති වෙලාවට තොරතෝංචියක් නැතුව කතා කරනවා. කතා කරන්න ඕන වෙලාවේ තමාගේ සහෝදරයව දිනා ගන්න ඕන වෙලාවේ තමන් හරියට ස්වාමීන් වහන්සේගේ වචනේ ක්‍රියාවට නන්වන්න ඕන වෙලාවේ ඒ වෙලාවේ නිශ්ශබ්ද වෙනවා ගොළුෝ වගේ. නමුත් මේක මේ ආකාරයෙන් කරොත් දිනා ගන්න පුළුවන්කම තියනවා කියලා තියෙනවා. මේ 15 වෙනි පදේ අපි කටපාඩම් කරගමු. මත පොතේ 18 වෙනි පරිච්ඡේදයේ 15 වෙනි පදය කටපාඩමේ තියාගමු. නුඹට විරුද්ධව වරදක් කළොත් ගොස් ඔහු සමග තනිව සිට ඔහුගේ වරද පෙන්වා දීපන්න. නුඹ කී දේ ඔහු ඇසුවොත් නුඹ නුඹේ සහෝදරයා දිනාගත්තේය. කිසි කෙනෙකුට ගිහින් කතා කරන්න එපා. ඒක ඔහුට ආරංචි වුණොත් තවත් තුවාල වේවි. විරුද්ධවාදීකම තවත් වැඩි වේවි. ඒක තවත් තුවාලයක් බවට පත් වේවි. ඒක තරඟකාරීත්වයක් වේවි. ඒ කියන්නේ ඔබට ලැබෙන්න තියෙන ලාභ ප්‍රයෝජනේ එහෙම නැත්නම් ඔබට ලැබෙන්න තියෙන කාරණා එහෙම නැත්නම් ඔබ යා යුතු මාර්ගයට ලොකු අවුලක් ඇති වේවි. ස්වාමීන් වහන්සේ විශේෂ සැලැස්මක් යහරා ඔබට ලෑස්ති කරලා තියෙනවා ඔබේ ආශිර්වාද ලැබීමට ලොකු බාධාවක් වේවි ඔබට. ඔබේ ආශිර්වාදයට. ඒතර ඒ ආශිර්වාදයට නාස්ති කර ගැනීම ඔබ මම කරගත දෙයක් වෙනවා. ස්වාමීන් වහන්සේ විශේෂ දෙයක් ඒතර ලෑස්ති කරලා තියෙනවා නම් ඒ දොර වසා ගැනීම ඔබගේ මගේ කාරණාවක් වෙනවා. ඒ දොරට වසා ගැනීම. අනතුරුව කියනවා එයා ඇහුවේ නැත්තම් නැසුවොත් සාක්ෂිකාරයන් දෙදෙනෙකුගෙන් හෝ තුන්දෙනෙකුගෙන් හෝ මුඛයෙන් සියලු වචන ස්ථිරවන පිණිස නුඹ සමග තවත් එක්කෙනෙකු නොහොත් දෙදෙනෙකු කැඳවාගෙන ඵලයන්. එක වතාවක් ගියා ඒ වෙලාවේ ඇහුවේ නැහැ. ඊට පස්සේ කියනවා නැසුවොත් සාක්ෂිකාරයන් දෙදෙනෙකුගේ හෝ තුන්දෙනෙකුගේ. එතකොට මොකද කරන්න ඕනේ? හොඳට නේද? ආවල් බෝතලයක් දෙකක් අරන් දීලා නේද? ඔකට ඉතින් රුපියල් 10,000ක් විදන් කරාට කමක් නැහැ නේද? එහෙම කරන ඉන්නවනේ. අරන් දීලා හොඳට මත් කරලා අරන් යනවනේ බේබත් එක්ක. ඒ වරම් මචං යන්න කියලා අරන් ගිහලා බේබත් දෙක් හතර වටේ කියවන බේබත් දෙක් අරන් යන්න ඕන. හිතපොදේශ පොතේ ඉතා පැහැදිලිව කියනවා බේබත් දෙක් අතේ නේද? පණිවිඩකාරයා පණිවිඩයක් යවන්න එපා කියලා. ඔව් හතර වටේට හැමෝටම තුවාල කරන්ට යනවා කියලා කියනවා. එනිසා මේ අරගෙන යන අය ගැනත් ඊටාම ප්‍රවේශම්බිය යුතුයි. බේදකාර ආත්මයක් නැති සමගි කරන්න පුළුවන් කෙනෙක් අරගෙන යන්න ඕනේ. නැත්තම් තමන්ට ලාභ වෙන විදියට කලින් තමන් මොකද කරන්නේ? තමන් කලින් කාරණේ කියලා මෙන්න මේකයි කාරණාව. මචෝ මේ විදියටයි සිද්ධ වෙන්න ඕනේ. මෙහෙම කරපන්. මේ විදියයි කියලා කලින් වංචාවෙන් මේ අයට කතා කරලා මේ අරගෙන යන්න බෑ. මේ අය සමග කිරීමේ ආත්මයක් තියන අය වෙන්න ඕනේ. දෙදෙනෙක් හෝ තුන් දෙනෙකුගේ හෝ මුඛයෙන් සියලු වචන ස්ථිර වන පිණිස නුඹ සමග තවත් එක්කෙනෙකු නොහොත් දෙන්නෙකු කැඳවාගෙන ඵලයන්. සියලු වචන ස්ථිර වන පිණිස සාක්ෂිකාරයන් දෙදෙනෙක් හෝ තිදෙනෙක් එහෙම නැත්නම් දෙදෙනෙකු කැඳවාගෙන ඵලයන්. මේ අය ඊටාම විශ්වාසවන්ත අය වෙන්න ඕන නේද? ගහගන්නේ කරගෙන යන්න බෑ. බේද කරන්නේ කරගෙන යන්න බෑ. නේද? කේලම් කියලා නාස්ති කරන්නේ කරගෙන යන්න බෑ. ඒක විසඳන්න ගිහිල්ලා ඒක ඒ වෙලාව විසදලා ඔබ දන්නේ නැද්ද බං මෙයා ඇවිල්ලා අපිට කියපුවා මෙයා අපිට කිව්වේ මෙන්න මේ විදියයි කියලා පස්සේ කියන දෙන්නෙක් වෙන්න බෑ. නේද?
මේ අරගෙන යන දෙදෙනා එහෙම අය වෙන්න බෑ. සාක්ෂිකාරයෝ එහෙම සාක්ෂිකාරයෝ වෙන්න බෑ. ඒගොල්ලෝ විශ්වාසවන්ත අය වෙන්න ඕනේ. තමාගේ සහෝදරයට විරුද්ධව බොරු සාක්ෂි නොකියන කෙනෙක් වෙන්න ඕනේ. ඊටම පැහැදිලිව දේව වචනේ හිත උපදේශ පොතේ කියනවා ස්වාමින් වහන්සේ ද්වේෂ කරන එවතම් වෛර කරන කාරණාවක් තමයි තමාගේ සහෝදරයට විරුද්ධව බොරු සාක්ෂි කීම. දැන් මේ සාක්ෂිය බොරු සාක්ෂියක් වෙන්න බෑ. සැබෑ සාක්ෂියක් වෙන්න ඕන. ඊට පැහැදිලි සාක්ෂීන් වෙන්න ඕන. ඒ පැහැදිලි සාක්ෂිය ඇතුව පැහැදිලි හිත් තියෙන මිනිසෙක්ව දිනා ගන්න පුළුවන්. තමාට වඩා තමාට ගිහිලා කතා කරාමනේ සහෝදරයව දිනා ගන්න බැරුව ගියේ. තමාට වඩා දිනා ගන්න පුළුවන් 3 දෙනෙක් හෝ 2 දෙනෙක් දැන් ලෑස්ති කර ගන්නවා. ඒ දෙන්නට එම ආත්මේ තියෙනවා. සමගිරීමේ ආත්මේ තියෙනවා. ගියොත් දිනාගෙන එන්න පුළුවන්. බිඳුණු තැන හරිගස්සීමේ හැකියාව තියෙනවා. සහෝදරයන්ව නේද සමාදාන කරන්න පුළුවන්. ගොඩනගා ගන්න පුළුවන්. වැටිච්ච තැනින් නැවත නැගිටවන්න පුළුවන්. මම දැකලා තියෙනවා එහෙම ආත්මේ තියන අය. ඊළ කතා කරොත් ආයෙ දෙකක් නැහැ. ගිහින් කතා කරොත් ආයෙ දෙකක් නැහැ. අනිවාර්යෙන් දිනාගෙන මිසක පස්ස බලන්නේ නැහැ. එහෙම ගොඩ නැගිච්ච අය ඉන්නවා. ඒකට හොඳ යාක්ෂම ආත්මයක් ඕනේ. හොඳට වචනේ කියවන්න ඕන. නේද? වචනේ කියවන්න ඉතින් වෙලාවක් නැහැනේ. ජීවිතේ වෙලාව තියෙන වෙන දේවල් වලට දෙන්න. වචනේ කියවන්න වෙලාවක් නැහැ. අඩුම තරමේ විනාඩි 15ක්. පැය 24න් විනාඩි 15ක් වෙන් කරගන්න බැරි තරම් බිසි. මාර බිසියක් තියෙන. වචනේ ගැනීමෙන් වචනේ මුඛයට ගැනීමෙන් වචනේ හෘදයට ගැනීමෙන් ඔබට මට ලාභයක්ම සිද්ධ වෙන්න යනවා. දැන් මොකද්ද කියන්නේ? දැන් මෙයාව අරගෙන ගිහිල්ලා මේ දෙන්න අරන් ගිහිල්ලා දෙදෙනෙකු කැඳවාගෙන ඵලයන් ඔවුන් කී දේ පිළිනොගත්තෝ. දැන් මේ මෙච්චර දැන් මේ කතා කරපු දෙන්න කියපු දේ පිළිගත්තෙත් නැත්තම් තනියෙන් ගියා පිළිගත්තේ නැහැ. හරි. පිටි නොගන්නවා කියන්න බෑනේ පිළිගත්තොත් දිනාගත්තා. හරි. හරි ඒ වෙලාවේ දිනා ගන්න බැරුව ගියා. විශ්වාසවන්ත දෙන්නෙක් අරගෙන ගියා සාක්ෂිකාරයොත් එක්ක ඔවුන් මේ සම්බන්ධව සාකච්ඡා කරා මේ කාරණාව සම්බන්ධව මේ විරුද්ධවාදීකම සම්බන්ධයෙන්. දෙදෙනෙක් නේද සමහර අයට දෙන්නෙක් නෙවෙයි මේ 50ක් 100ක් අරගෙන ගියා ඇත් ඉන්නවනේ. නේද? ඊටාම විශ්වාසවන්ත අය 7-8 දෙනා අරගෙන ගියා ඇත් ඉන්නවනේ. අපි දන්නේ නැතුව සභාව ගැන සභාවේදී කරපු දේවල් ගැන එහෙම අරන් ගියා ඇත් ඉන්නවා. තනියෙන් කතා කරපු අවස්ථාවනුත් තියෙනවා. ඊට පස්සේ ඊට වැඩි ප්‍රමාණයක් මීට වඩා වැඩි ප්‍රමාණයක් ගිහලා කතා කරපු අවස්ථාවනුත් තියෙනවා. ඊටාම විශ්වාසවන්තයි. හරි. ඊට පස්සේ මේ කියනවා එතනදිත් මේ දෙන්න අරගෙන ගිහිල්ලත් ඔවුන් කී දේ පිළිනොගත්තොත් සභාවට කියාපන්න. දැන් සිද්ධ වෙනවා මුළු සභාවට කියන්න. සභාවට කියන්න සිද්ධ වෙනවා. කලින් උත්සාහ කරා පළවෙනි වතාව දෙවෙනි වතාව ඊටාම විශ්වාසවන්ත දෙන්නෙක් හෝ තිදෙනෙක් අරගෙන ගිහිල්ලා සාකච්ඡා කරා. දැන් මුළු සභාව දැන් මේ සම්බන්ධයෙන් දැනුවත්. ඊට පස්සේ කියනවා සභාව කී දේ පිළි නොගත්තොත් දැන් මුළු සභාව කතා කරනවා. නේද? එක්කෙනෙක් නෙවෙයි අපි ඉස්සලා කිව්වාගේ දෙන්නෙක්නේ කතා කරේ. දැන් දෙන්න නෙවෙයි. වෙන වෙනම මුළු සභාව එකතු වෙලා මේ උත්සාහය ගන්නවා මේ ප්‍රශ්න විසඳන්න. මුළු සභාවට අහුම්කම් දෙන්න සමහර අය ලෑස්ති නැහැ. සමහර අය ලෑස්ති නැහැ. නේද? නේද? උඹලා එකෙක් නෙවෙයි. උඹලා 100ක් නෙවෙයි. උඹලා 1000ක් වරෙන් මම මේ විදියේ තමයි කියලා හිතුවක්කාරව ඉන්න අය ඉන්නවා. ඊට පස්සේ කියනවා ඒ අයට ක්‍රියා කරන්න ඕන ආකාරය ඒ අය ඔහු නුඹට අන්‍ය ජාතිකෙක් මෙන්ද වෙනත් අන්‍ය ජාතිකෙක් මෙන්ද සුංගම් අය කරන්නෙක් මෙන්ද වේවා. දැන් කියනවා දැන් කරන්න දෙයක් නැහැ. දැන් ඒ තැනත්තා නුඹට අන්‍ය ජාතිකෙක් වුණාට කමක් නැහැ. දැන් බදු එකතු කරන පොලියට දෙන මිනිසෙක් හා සමාන වුණාට කමක් නැහැ.
හැබැයි දැන් උත්සාහයන් ප්‍රධාන උත්සාහයන් 3කට පස්සේ නේ දැන් සභාව කිව්වහම උත්සාහයන් 3කට වඩා වැඩි. සභාව කිව්වහම තනි පුද්ගලෙක් නෙවෙයි. ඉස්ලාම තනි පුද්ගලයා, ඊට පස්සේ පුද්ගලයන් දෙදෙනා, ඊට පස්සේ සභාව දීර්ඝ කාලයක් තිස්සේ. මේකට ලොකු කාලයක් යන්න පුළුවන්. දැන් ඔව් සිතින් අන්‍ය ජාතිකෙක් මෙතන කියන පිළි නොගත්තොත් නුඹ නුඹට අන්‍ය ජාතිකෙක් මෙන්ද සුංගම් අය කරන්නෙක් මෙන්ද වේවා. දැන් හිතේ ස්ථාවරය මේ ස්ථානෙට ගියාට කමක් නැහැ කියලා කියනවා. ඊට පස්සේ කියනවා ඒත් දැන් ඉතින් ඊහා විශේෂ කොටසක් කතා කරනවා. සැබවක් නුඹලාට කියමි, නුඹලා පොළවේදී යමක් බඳිනවාද ඒක ස්වර්ගයේදී බඳුරු ලබන්නේය. පොළවේදී යමක් මුදනවාද ඒක ස්වර්ගයේදී මුදනු ලබන්නේය. දැන් නොකියා ඊටාම පැහැදිලි කාරණාවක් කතා කරනවා. වැදගත් කාරණාවක්. දැන් උන්වහන්සේ ඊටා පැහැදිලිව පෙන්නනවා නුඹත් එක්ක එක්කෙනෙක් වාසය කරනවා. කවුද? ශුද්ධාත්මයන් වහන්සේ වාසය කරනවා. කවුද වාසය කරන්නේ? යේසුස් වහන්සේ වාසය කරනවා. හරිද? දැන් කියනවා නුඹ පොළවේදී යමක් බැන්දොත්, පොළවේදී යමක් මිදුවොත් ඒක ස්වර්ගයට මුදනවා. ඒක ස්වර්ගයේදී බඳිනු ලබනවා කියලා කියනවා. දැන් ඔබට අවසරය තියෙනවා මේ කාරණාව බැඳ තහනම් කිරීමේ අවසරය තියෙනවා. හැබැයි මේ කාරණාව පිළිබඳව තමයි මේ ආකාරයෙන් කතා කරන්නේ. දැන් ඔබට පුළුවන්කම තියෙනවා ඔබට දීලා තියෙන ආධිපත්‍ය පාවිච්චි කරන්න. ස්වාමින් වහන්සේ ඔබට දීලා තියෙන ආධිපත්‍ය පාවිච්චි කරලා ඒක බැඳලා තහනම් කිරීමේ හැකියාව තියෙනවා. එහෙම නැත්නම් ඒක මුදලා නිදහස් කිරීමේ හැකියාව තියෙනවා. ඒ ගැන ඔබ හොඳට ඉගෙනගෙන තියෙනවා. ඒ ගැන ඔබට දන්නවා. ඉතා පැහැදිලිව ප්‍රේමයෙන් යුක්තව මෙම කාරණාව, මෙම ආධිපත්‍ය පාවිච්චි කිරීමේ හැකියාව දැන් ඔබට තියෙනවා. එහෙම දීර්ඝව යාක්ෂාවෙන් ඉදලා ඉන්නකොට ඒකෝ සුදුසු කාලයේ නැවත මේ ආධිපත්‍ය තුල නිදහස් කිරීම කරන කොටගෙන සුදුසු කාලයකට පස්සේ නැවත මේ කියන විරුද්ධවාදීකම සුව වෙලා නැවත එමි හැකියාව තියෙනවා. එහෙම නැත්නම් නැවත මොන විදියකවත් නොදැකීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ 19 වෙනි පදයට යද්දි කියනවා නැවතත් නුඹලාට කියමි. ආයෙ පාරක් කියනවලු. අපි බලමු මොකද ආයෙ පාරක් කියන්නේ කියලා. නැවතත් නුඹලාට කියමි පොළවේදී නුඹලාගෙන් දෙදෙනෙක් තමුන් ඉල්ලන යමක් ගැන එක්සිටවන්නෝ නම් දැන් අර ඉහත කී කාරණා උන්වහන්සේ යා කරනවා. දැන් ඔබ තනියෙන්නේ මේ දේ කරේ නේ, තනියෙන් කරේ. දැන් සමහර උනන්දු වෙනවා තනියෙන්ම කරන්න නේ, තනියෙන්ම ඉපදිලා තනියෙන්ම ජීවත් වෙලා තනියෙන්ම කාලා බීලා නේද, මසුරු සිටානෝලා වගේ ජීවත් වෙලා පුරුදු කොට මේ දේවල් වෙන්නේ. හැබැයි දැන් සුද්ධ වෙනවා අනිත් අය සමග එකට එක්සිත් වෙන. සභාව කියන්නේ කිව්වනේ නේද? සභාව කියන්නේ එකමුතුකමක්. සභාව කියන්නේ එක්සිත් වීමක්. සභාව කියන්නේ කණ්ඩායමක්. ඒකේ විවිධ තරාතිරම් වල ඉන්න පුළුවන්. නමුත් ඔබට මට පුළුවන්කම තියෙන්න ඕනේ කෙනෙක් සමග සමගි වෙන්න. ඔබට මට සමගි වෙන්න බැරුව ඒකට අනිත් අය පලි නැහැ නේ. අනිත් අයගේ දුර්වලකමක් තියෙනවා නම් ඒ තුලත් ඒක දරාගෙන යාමේ හැකියාව ඔබට මට තියෙන්න ඕන. මොකද දුර්වලයෙකුට කවදාවත් බෑ සමාව දෙන්න. ශක්තිමත් කෙනෙකුට විතරයි සමාව දෙන්න පුළුවන්. ඒතර අපි දුර්වලද ශක්තිමත්ද කියලා බලන්න සමාව දීම කරන කොට ගන්න තේරුම් ගන්න පුළුවන්. දැන් කියනවා මේ නැවතත් නුඹලාට කියමි පොළවේ නුඹලාගෙන් දෙදෙනෙක් තමුන් ඉල්ලන යම් දෙයක් ගැන. දැන් මේ ස්වාමින් වහන්සේගෙන් ඉල්ලීමක් ගැන තමයි දැන් මෙතන කතා කරන්නේ. දැන් දෙන්නෙක් නේද? දැන් දෙන්නෙක් එකට එකතු වෙලා දැන් අපිට පුළුවන්කම තියෙනවා දෙන්නෙක් අර කිව්වාගේ විශ්වාසවන්තම අයෙක් සමග
දෙදෙනෙක් සමග මොනවද මේ සම්බන්ධව ඉල්ලන්න? තමුන් ඉල්ලන යමක් ගැන එක්සිත් වන්නෝ නම් ස්වර්ගෙහි සිටින මාගේ පියාණන් වහන්සේ ඒ දේ ඔවුන්ට ලැබෙන්නේ. ඒ දේ ඔවුන්ට ලැබෙන්න යනවා. ස්වර්ගික පියාණන් වහන්සේගෙන් ඔහුට ලැබෙන්න යනවා. ස්වාමින් වහන්සේ දෙන්න යනවා. ස්වාමීන් වහන්සේ දෙන්න යනවා. මොනවා වුණාමද? පොළවේ දෙදෙනෙක් ඉල්ලන යමක්. නැවතත් උඹලාට කියමි පොළවේදී නුඹලාගෙන් දෙදෙනෙක් තමුන් ඉල්ලන යමක් ගැන එක්සිත් වන්නෝ නම් එක සිතකින් එක ආතුමයකින් එකට බැඳිලා එකට වාඩි වෙලා එකට යාඥා කරනවා නම් ස්වාමින් වහන්සේගෙන් ඉල්ලනවා නම් ස්වර්ගයේ සිටින මාගේ පියාණන් වහන්සේගෙන් ඒ දේ ඔවුන්ට ලැබෙන්නේ. ඒක අනිවාර්යෙන් උන්වහන්සේ දෙන්න යනවා කියලා කියනවා. ඒ නිසා තනියෙන් අපි යාඥා කරන එක හොඳයි. අනිත් අය සමග යාඥා කරන එකත් ඊට වඩා හොඳයි. අපි හිතනවා නම් ඒක අවශ්‍යතාවයක් නැහැ කියලා. එහෙම එකක් නැහැ. උන්වහන්සේ සේනාබල දෙවිවෝ ස්වාමින් වහන්සේ තනි ප්‍රශංසාවන් සේම තනි ආඥාවන් සේම දෙදෙනෙක් සමග සමූහයා සමග එහෙම නැත්නම් සභාව සමග එකට යාඥා කිරීම ප්‍රශංසා කිරීම ඉතා වැදගත් වෙනවා. ඊට පස්සේ කියනවා මක්නිසාද දෙදෙනෙක් හෝ තුන්දෙනෙක් හෝ මාගේ නාමෙන් යම් තැනක රැස්ව සිටිත් නම් මම එතන ඔවුන් මැද සිටිමි කීසේක. ඊට පැහැදිලිව කියනවා සිද්ධියක් ගැන. මක්නිසාද දෙදෙනෙක් හෝ තුන්දෙනෙක් හෝ මාගේ නාමෙන් යම් තැනක රැස්ව එකට රැස් වෙලා දෙන්න හෝ තුන්දෙනා මම එතන ඔවුන් මැද සිටිමි කීසේක. සෙනෙවන්තය ඔබට මට අතිශයින් වැදගත් වෙන දෙයක්. මේ කාලේහි අපි දන්නවා ගොඩාක් කාලවට අපිට ගමන් කරන්න සිද්ධ වෙලා තියෙනවා. නේද? මේ වෙලාවේ ෂෝවවල බොහෝ දිනෙක රටවල් වලට ගමන් කරමින් ඉන්නවා. නොයෙකුත් ප්‍රදේශ වලට ගමන් කරමින් ඉන්නවා. ඒතර මේ ස්ථානේ පැහැදිලිව කියනවා දෙදෙනෙක් හෝ තිදෙනෙක් මහ ලොකු පිරිසක් නෙවෙයි. අපිත් එක්ක මේ වෙලාවේ ඉන්නේ දෙදෙනෙක් වෙන්න පුළුවන්. සමහරට තමන්ගේ පවුලේ සමාජිකයෝ විතරක්ම වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් පවුලේ සමාජිකයන් නොවන තුන්දෙනෙක් පමණක් වෙන්න පුළුවන්. සෙනෙවන්තේ මේ මැද්දේ ස්වාමින් වහන්සේ සිටිනවා කියලා උන්වහන්සේ පැහැදිලිව කියනවා. ඒ නිසා අපිට සමහර විට වැඩ පටන් ගන්න සිද්ධ වෙනකොට දෙන්නෙකුගෙන් වැඩ පටන් ගන්න සිද්ධ වෙයි. මම නේද මට සිද්ධ වුණා. නේද කැලණියේ වැඩ කටයුතු පටන් ගන්නකොට එක තරුණයෙක්ගෙන් වැඩ පටන් ගන්න සිද්ධ වුණා. ඔහුත් එක්ක යාඥා කරන්න සිද්ධ වුණා. නේද? ඊට කාලයකට පස්සේ තමයි තුන්දෙනෙක් බවට පත් වුණා. වර්ෂ ගණනාවක් වර්ෂ 1ක් හෝ 2ක් හෝ 3ක් දෙදෙනෙකුට හෝ තුන්දෙනෙකුට වඩා හිටියේ නැහැ. ඒ නිසා උන්වහන්සේ තා පැහැදිලිව කියනවා මක්නිසාද දෙදෙනෙක් හෝ තුන්දෙනෙක් හෝ මාගේ නාමෙන් යම් තැනක රැස්ව සිටිත් නම් මම එතන ඔවුන් මැද සිටිනසේක. කිසිම ගැටලුවක් නැහැ. උන්වහන්සේ මේ මැදයට එන්න ලෑස්ති නම් උන්වහන්සේ පොරොන්දු වෙලා තියෙනවා නම් මේ මැදයට එන්නම් කියලා ඔබට මට තියෙන මොනවා කරන්නද? ඒ දෙන්නත් එක්ක එහෙම නැත්නම් මේ තුන්දෙනාත් එක්ක ස්වාමීන් වහන්සේ ඉස්සරහා එක්සිට් වෙලා ඒ කාරණා පිළිබඳව එක්සිට් වෙලා නේද? ඒක ස්වභාවික කාරණාවක් වෙන්න පුළුවන්. අපි ඉස්සලා කිව්වා වගේ අර විරුද්ධවාදියාගේ කාරණාව වෙන්න පුළුවන්. වෙනත් අවශ්‍යතාවයක් ගැන කාරණාවක් වෙන්න පුළුවන්. ඒක වෙනත් ඉල්ලීමක් වෙන්න පුළුවන්. ස්වාමීන් වහන්සේ මැදට උත්තරේ සපයන්න යනවා. අපි ඊළඟ කොටසට යමු. මේ අතරතුර වාරේ 21 වෙනි පදය අහනවා එකල පේතෘස් උන්වහන්සේ ළඟට ඇවිත් ස්වාමිනී මට වරද කරන මාගේ සහෝදරයාට කීවරක් කමා කරන්නද? දැන් උඩ කාරණාවට යාවෙනවා මේකත්. දැන් අපි උඩ කාරණාවෙන් දෙවෙනි කොටසට යනකොට එක්සිත්ව යාඥාවේදී පැහැදිලිව පේනවා දෙදෙනෙකුට වඩා තුන්දෙනෙක් එක්ක යාඥාවේදීම යහපත් කියන එක පෙන්වනවා. දැන් තුන්වෙනි කොටසේ මෙතන පෙන්නනවා එකිනෙකාට කමාවීම කියන කොටසේ
එකල පේතෘස් උන්වහන්සේ ළඟට ඇවිත් ස්වාමිනී මට වරද කරන මාගේ සහෝදරයාට කී වරක් කමාවෙන්ටද ප්‍රශ්නයක් අහනවා. මම කී වතාවක් මට වරද කරන මගේ සහෝදරයාට කමාව දෙන්න ඕනේද කියලා අහනවා. සත්වරක් දක්වා දැයි උන්වහන්සේගෙන් ඇසුවේ. ඔහුම අහනවා 7 වතාවක් කමා කරොත් ඇතිද කියලා අහනවා. ඊට පස්සේ කියනවා යේසුස් වහන්සේ ඔහුට කතා කොට සත්වරක් නොව 70 වර සත්වරක්කයි කියමු. 70 වැඩි කිරීම 7 7ක් කියලා කියමු. ඔව් අහනවා මම 7 වතාවකට සීමා කරාට කමක් නැද්ද? යේසුස් වහන්සේ පැහැදිලිව කියනවා 70 වර 7 වතාවක් කියලා. වර 7 වතාවක්. ඔව් 70 7 වතාවක් කියලා කියන්නේ. එබැවින් තමාගේ දාසයන් සමග දැන් උන්වහන්සේ උපමාවක් කියන්න යනවා මේ සම්බන්ධව. අපි ඒකත් බලමු. එබැවින් තමාගේ දාසයන් සමග ගණන් බලන්ට කැමති වූ රජෙකුට ස්වර්ග රාජ්‍ය උපමා කරනු ලැබේ. ඔහු ගණන් බලන්ට පටන්ගත් කල තලෙන්ත 10,000ක් ණය වූ එක්කෙනෙක් ඔහු ළඟට ගෙනලා ලද්දේය. දැන් රජ කෙනෙකු ළඟට ගේනවා. හරිද? ගණන් බලද්දී මොනවද සිද්ධ වෙලා තියෙන්නේ? තලෙන්ත යට තලෙන්තයක් කියන්නේ පවුන් 240ක් පමණ වෙනවා කියලා යටින් ලියලා තියෙනවා. තලෙන්ත 10,000ක් ණය වූ එක්කෙනෙක්. දැන් අහන්නේ පේතෘස් අහන්නේ මට වරද කරන මාගේ සහෝදරයාට. ඔව් ණයක් ගැන අහනව නෙවෙයි මතක තියාගන්න. හැබැයි උන්වහන්සේ මේ උදාහරණය ගන්න මේ විදියටයි. මේ උපමාව ගන්න. ඔව් ඇවිල්ලා ඇහුවේ මට වරද කරන මාගේ සහෝදරයාට කියලා. වරදක් කරන කෙනාට කියලා. උන්වහන්සේ වරද කරන කෙනා පිළිබඳව ක්‍රියා කර යුතු ආකාරය මේ උපමාවෙන් ඉතා පැහැදිලිව කතා කරනවා. දැන් කියනවා ඒ තැනත්තා මොන වගේද ගණන් බලද්දි තේරෙනවා සෝදසි කරලා බලද්දී තලෙන්ත 10,000ක් ණය වෙලා ණය වූ එක් පුද්ගලෙක් එක්කෙනෙක් ඔහු ළඟට ගෙනලා ලද්දේ ණය ගෙවන්ට ඔහුට කිසිවක් නොතිබුණ බැවින් ඔහුගේ ස්වාමියා ඔහුද ඔන්න හොඳට අහගන්න. දැන් මෙයා ණයයි දැන් මොකද වෙන්නේ? යාට ණය ගෙවන්න විදියක් නැහැ. මොකද කරන්නේ? ඔහුගේ ස්වාමියා ඔහුද ඔහුගේ භාර්යාවද දරුවන්ද ඔහු සන්තක සියල්ලද විකුණ ණය ගෙවන්ට ආඥා කළේය. මොකද ආඥාව? නේද? ඔබේ ගෑණිව විකුණපන්, ඔබේ දරුවන්ව විකුණපන්, ඔබ සන්තක සියල්ල විකුණපන්. මේක තමයි මේ ණයට ස්වාමියා දීපු ආඥාව. ඔහුගේ ස්වාමියා ඔහුද ඔහුගේ භාර්යාවද දරුවන්ද ඔහු සන්තක සියල්ලද විකුණා ණය ගෙවන්ට ආඥා කළේ. ආඥාවක් දුන්නා. මොකද ආඥාව? ඔබේ ගෑණිව විකුණපන්, ඔබේ ළමයි විකුණපන්, ඔබ සන්තක සියලු දේ විකුණපන් කියලා. ශ්‍රීමන්තය විෂය මේකෙදී එවිට ඒ දාසයා බිම වැටි බැඳ ස්වාමිනී මා ගැන ඉවසුව මැනව නුඹ වහන්සේට සියල්ලම ගෙවන්නෙමි කීවේ. මං සියල්ල ගෙවන්නම් අනේ මට ඉවසන්න. මට ඒ වගේ අනදරයක් කරන්න එපා. මං ගැන ඉවසන්න කියලා. ඔහු ඔහුගේ පාමුල වැටුණා කියලා කියනවා. ස්වාමිනී මා ගැන දාසයා බිම වැටුණා කියලා කියනවා. බිම වැටිලා අනේ ස්වාමිනී මා ගැන ඉවසන්න කියලා. නුඹ වහන්සේට නේද? නුඹ වහන්සේට සියල්ලම ගෙවන්නෙමි කීවේ. ඔව්
කියනවා ප්‍රකාශනයක් කරනවා මම ඔක්කොම ගෙවන්නම් කියලා. එතන කියනවා ඒ දාසයාගේ ස්වාමියා අනුකම්පා කොට ඔහු මුදා හැර. දැන් මේ දාසයාගේ යටහත් ඉල්ලීමෙන් අනුකම්පා සහිත ඉල්ලීමෙන් ඔහු කම්පාවටපත් වෙලා ඔහු තීරණය කරනවා. කලින් මොකද සිද්ධ වුනේ? ඔහු විනිශ්චය තිබුණේ මොකද තිබුණේ? ආඥාව තිබුණේ උඹ සතු සියලු දේ ඔබ විකුණන්න ඕනේ. විකුණලා මේක දෙන්න ඕනේ. ඒ දාසයාගේ 27 ඒ දාසයාගේ ස්වාමියා අනුකම්පා කොට ඔහු මුදා හැර ඒ ණය ඔහුට කමා කළේය. ඔහුගේ ඉල්ලීම එහෙම නැත්නම් ඔහුගේ නේද දැන් තර්ජනාත්මක වෙන්න පුළුවන්. හරි උඹ කොහෙද කරන්නේ? පස්සේ බලා ගන්නම් කියලා චණ්ඩිකම් පෙන්වන්නත් පුළුවන්. නමුත් ඔහු ඊටාම බහැපත්ව යටහත් පහත් ඔහු මෙහෙම කතා කරා කියලා කියනවා. අනේ මට කමා කරන්න. අනේ මට අනුකම්පා කරන්න කියලා. නේද? මං ගැන ඉවසන්න කියලා ඔහු කියනවා. ඒ වචන ඒ දාසයා පිළිගත්තා කියලා කියනවා. ඒ දාසයාගේ ස්වාමියා ඒක ඇහුවලු. ඔහුගේ අයිතිකාරයා ඔහුගේ ස්වාමියා ඒක ඇහුවා කියලා කියනවා. මේ කිව්ව එක. අනුකම්පා කොට ඔහු මුදා හැරියා. ආය දෙකක් නැහැ. මෙසේ තියෙද්දී දැන් මුදා හැරලා ඉන්නේ. දැන් මෙයාව මේ තනත්තව මුදා හැරියා කියන වචන මතක තියාගන්න. මුදා හැරලා තියෙද්දී ඒ දාසයා පිටත්ව ගොස් තමාගේ සහකාර දාසයන්ගෙන් තමාට මසු 100ක් ණය වූ එක්කෙනෙකු දැක ඔහු අල්වා ඔහුගේ බෙල්ල මිරිකා. දැන් මොකද කරේ? මේ මිනිසයා මේ නිදහස් වෙච්ච මිනිසයා ගිහිල්ලා මේ මිනිසයාට ණයලු මිනිසෙක් කොච්චරද? මසු 100ක්. අනේ මසු 100ක් ණය මිනිසෙක් හම්බුණා. නිකන් නෙමෙයි බෙල්ල මිරිකුවා කියලා කියනවා. නේද? බෙල්ලම මිරිකුවලු. ඔහු අල්වා ඔහුගේ බෙල්ල මිරිකා ණය ගෙවාපන්නයි කීවේ. සෙනෙහත් සිද්ධ වෙන්නේ ඕක තමයි. සිද්ධ වුණෙත් ඕක තමයි. සිද්ධ වෙමින් පවතිනෙත් මේ දේවල්ම තමයි. හරිද? එවිට ඔහුගේ සහකාර දාසයා බිම වැටි මා ගැන ඉවසුව මැනව නුඹට ගෙවන්නේ මී කනලව් කරේ. නමුත් ඔහු නොකැමැතිව ගොස් ණය ගෙවන තුරු ඔහු හිරගෙහි දැමුවේය. දැන් මොකද කරේ? මේ තැනත්තව හිරගෙහි දැම්මා කියලා කියනවා. හිරගෙහි දැම්මෙන් පස්සේ විශේෂ සිද්ධියක් වෙනවා. 31 වෙනි පදය. ඔහුගේ සහකාර දාසයෝ සිද්ධ වූ දේ දැක ඊතා ශෝකව ඇවිත් සිදු සියල්ල තමුන්ගේ ස්වාමියාට කීවෝය. දැන් මොකද වෙන්නේ? ප්‍රධාන ස්වාමියාට ඇවිල්ලා සිද්ධිය කියනවා. කවුද වෙලා කියන්නේ? Taman එක්ක ඉන්න අයම තමයි කියන්නේ. මතක තියාගන්න. Taman එක්ක ඉන්න අය අපි පසුගිය සතිවල පාඩම් වල කතා කරා වගේ නේද? අර සමූහයා විරුද්ධ වෙනවා කියලා කිව්වා වගේ මිනිස්සුෝ විරුද්ධ වෙනවා කිව්වා වගේ Taman එක්කම හිටපු අය. ඔහුගේම මෙතන කියනවා ඔහුගේ සහකාර දාසයෝ. Taman යටතේ වැඩ කරන දාසයා ගිහිල්ලා ස්වාමියාට කියනවා මෙයා කරපු දේ. ඔවුන් ශෝක වෙනවා මේ කාරණාවට. ස්වාමින් වහන්සේ ඔවුන්ට ශෝක වෙන හදවතක් දෙනවා, අනුකම්පාවේ හදවතක් දෙනවා. ගිහින් ප්‍රධාන ස්වාමියාට ගිහින් කියපන් කියලා ඔවුන් පොළඹවනවා. ඔවුන් ගිහින් කියනවා බලන්නකො සිද්ධ වෙච්ච දේ කියලා. සෙනෙහවන්තය මොකද්ද මේ කියන්නේ? උන්වහන්සේ ඇයි අපිට මේක කල්පනා කරන්න බැරි මේ විදියට? හරිද? ඇයි අපිට මේ විදිහට කල්පනා කරන්න බැරි? මේ 35 වෙනි පදේ බලන්න මොකද්ද කියන්නේ කියලා. නුබලාත් එකිනෙකෙනා තම තමාගේ සහෝදරයාට සිතින් කමා නොකරනවා නම් ස්වර්ගයේ සිටින මාගේ පියාණන් වහන්සේද නුබලාට එසේම කරනවා ඇතයි කීසේක. දැන් මොනවද කරගන්න යන්නේ මේ අපි? අපි දැන් මොකද්ද මේ උපමා විදියට කරගන්න යන්නේ? මේ 35 වෙනි පදේ කියනවා නුබලාත් එකිනෙකෙනා තම තමාගේ සහෝදරයාට සිතින් කමා නොකරනවා නම් ස්වර්ගයේ සිටින තමාගේ පියාණන් වහන්සේද නුබලාට එසේම කරනවා ඇතයි කීසේක. කමා නොකරනවා නම් කමාවෙන්ට යන්නේ නැහැ. කමා නොකරනවා නම් කමාවෙන්ට යන්නේ නැහැ. සෙනෙවන්තය සිතින් කමා කිරීම. දැන් අපි ගොස් කතා කිරීම ගැන කතා කරා. දැන් මෙතන කියනවා සිතින් කමා කිරීම. සෙනෙහවන්තය අර කිව්වා වගේ ගෑනුත් එමෙතත් දරු පවුලත්
දරුවනුත් දේපලත් විකුණන්න වෙච්ච මිනිසු තමයි ඔබ මම. ඔබගේ මගේ ජීවිතේ එච්චරට ණයව තිබුණා. ඒ තරම් සතුරාගේ කාරණා තුළ ඔබම නාස්ති කරලා තිබුණා. අන්ධකාරයේ ගිලිලා තිබුණා. නැගිටින්න තැනක් තිබුණේ නැහැ. මේ දරබෙන්ද මං කියනවා වගේ එන්න පණ නැහැ. එන්නේ කොන්ද පාත් කරගෙන. කෙලින් හිටගෙන එන්න පණ නැහැ පාරේ. එන්නේ එහෙමයි. ඔළුව බිබට බාගෙන එන්නේ. විසික් වෙවි එන්නේ. අවිලා පණ ගහලා ස්වාමීන් වහන්සේ ආශිර්වාද කරලා කමා කරලා පණ ගහලා ආපුවම අනිත් එකාට ක්‍රියා කරන්නේ මේ විදියටයි. අනිත් එකාට ක්‍රියා කරන ආකාරය ගැන මේ කියන්නේ. තමන්ගේ පවුලම විකුණන්න, තමන්ගේ සියලු දේපල නැති වෙලා විනාශ වෙන්න තිබුණ වෙලාවක තමයි ස්වාමීන් වහන්සේ ඔබව මාව කැඳෙව්වේ. අනාගත වක්තෘ එසාය කියනවා පීඩා නැමැති උදුනේදී ඔබව මාව තෝරගත්ත කියලා ඔබව මාව. ඔබට මට අමතක වෙනවා. ඔබට මට නේද මේ ජරා පුරුද්ද ඔබගේ මගේ ජීවිතේ තියෙනවා. අමතක වීම. අද ගොඩාක් දෙනෙකුට මේ ජරා පුරුද්ද තියෙනවා. අමතක වීම කොහොමද ආවේ? කොයි විදියද ගෙනාවේ? අපි මොන වගේ හිරගෙදරක හිටියද කියන එක අමතකයි. කන්න නැතුව, අඳින්න නැතුව, හරිද? හරි ආහාරයක් ගන්න නැතුව, හරි මනුෂ්‍යගේ ආදරයක් නැතුව, සෙනෙහසක් නැතුව, මනුෂ්‍ය පිළිගන්නේ නැතුව විසික් කරලා දාලා හිටියේ. හැබැයි ඔක්කොම ලැබුණාන් පස්සේ මේක අමතක වෙනවා. හරිද? ඌට කමාව ලැබුණා. ඌට දැන් අමතකයි. ඔහු ගිහිල්ලා තමන්ගේ චණ්ඩි පාට පෙන්වන්න යනවා. තමන්ගේ සහකාර දාසියොත් එක්ක එකතු වෙලා එකෙක් වල්ලා නිකන් නේ උගේ බෙල්ල මිරිකන්න යනවා. අපිත් කරේ එහෙම තමයි. අපිට පණ ආවන් පස්සේ අපි අනිත්‍ය උන්න ගිහිල්ලා බෙල්ල මිරිකුව එක තමයි අපිත් කරේ. පණ නැතිකොට නේද? ස්වාමියාගේ පාමුල බිම වැටිලා ඒ වෙලාවේ කිව්වානේ මට අනුකම්පා කරන්නකෝ කියලා. හැබැයි ඒක ඇහුවා. ඔහු අපිට දයා වුණාට, ස්වාමී යේසුස් වහන්සේ අපිට දයා වුණාට අපි අනිත් අයට දයා වෙනවද? ස්වාමීන් වහන්සේ ඔබට මට දයා වුණා. හැමදේම නැති වෙන්න ගිය වෙලාවක තමයි උන්වහන්සේ ඔබට මට හම්බ වුණේ. සියලු දේ නැති වෙලා විනාශ වෙන්න ගිය වෙලාවක තමයි ඔබට මට ඒක මතක තියාගත්තොත් ඔබට මට ගමනක් තියෙයි. අද ගොඩාක් අයට ඒක මතක නැහැ. තමන් දීපල වලින් ආඩ්‍ය වෙනකොට, යාන වාහන ලැබෙනකොට, රටවල් වල යනකොට, එහෙම නැත්නම් වෙනත් සම්පත්තිය තමන්ට ලැබෙනකොට, තමන් සුඛ විහරණයෙන් ඉන්නකොට මේ දේවල් අමතකයි. සෙනෙහන්තේ මේකකටවත් ගැලවීම දෙන්න බෑ. මේ ඔක්කොම හොඳයි ජීවත් වෙන්න. ඊටාම පොසත් මිනිසෙක් හැටියට ජීවත් වෙන්න ඕනේ. ඒක විශේෂ විය යුතුමයි. හැබැයි ඔබ ජීවිත මනින්නේ ඒ දේවල් වලින් නම් එතන තමයි වැරදිච්ච තැන. ඔබ තරාතිරම් බලන කෙනෙක් නම් එතන තමයි වැරදිච්ච තැන. ඔබ අනිත් අයට ඇඟිලි දික් කරන්න පුළුවන් තරාතිරම් බලනවා කියලා. හැබැයි ඔබ ගැන අනිත් පැත්ත හැරලා බැලුවොත් ඔබ කොච්චර තරාතිරම් බලන කෙනෙක්ද කියලා. ඉස්ලාම් තමන් ගැන බලන්න. නේද? අනිත් අයට ඇඟිලි දික් කරන නිසා තමන් ගැන මම ගැන බලාගමු. මම මාව විනිශ්චය කරන්න, ඔබ විනිශ්චය කරගන්න. හැරිලා බලන්න ඔබ ගැන. මොනවද කියවන්නේ කියලා බලන්න. මොනවද කතා කරන්න කියලා බලන්න. මොනවද දොඩවන්න කියලා බලන්න. මොකද්ද විනිශ්චය කියලා බලන්න. මේ ස්ථානයේ උන්වහන්සේ ඊටා පැහැදිලිව පේතෘස්ට කියන ඔබේ විනිශ්චය, ඔබලාගේ විනිශ්චය මේ වගේ විනිශ්චයක් තියෙන්නේ. මුතු මම බලාපොරොත්තු වෙන එක නෙවෙයි කියලා යේසුස් වහන්සේ ඊටා පැහැදිලිව කියනවා. එසේනහන්තය යේසුස් වහන්සේගේ හදවත පැනදගන්නේ ඔබගේ මගේ වගකීම. එහෙම නැත්නම් සිත දැඩි කරගෙන මේ මාර්ගයෙන් විනාශ වෙන එක, කමා නොකර සිටීමෙන් ස්වාමින් වහන්සේගෙනුත් කමාව නොලැබ සිටීම ඒක ඔබ මම සතු කාරණාවක්. මෙන්න උන්වහන්සේගේ වචනේ මේ ආකාරයෙන් තියෙන්නේ. ඔබගේ මගේ අතේ ඔබට මට ලැබිලා තියෙන දේ දැන් ඔබගේ මගේ අත්වලට එක ලැබිලා තියෙනවා. ඔබ මම ඒක අහලත් ඔබගේ මගේ හදවත මාරු වෙන්නේ නැත්තම් නේද? තප්පරයකට මාරු වෙලා වැඩක් නෑ ඕක. දැන් මේ මාරු වෙලා අම්මා ෂෝක් අනියමයි අද වචනේ සුපිරි කියලා වැඩක් නෑ. ඒක විනාඩියයිනේ. ඊට පස්සේ සෙනෙහවන්තේ හදවත අපිට නැත්නම්, අද දවස පුරාවට හදවත නැත්නම්, මේ සතිය පුරාවට ඔක මෙනෙහි කරන්නේ නැත්නම්, මාසෙකදී ඔක නැත්නම්, මාස 3කදී ඔක නැත්නම්, අවුරුද්දකදී ඔක නැත්නම්, සෙනෙහවන්තේ අපි ළඟ තියෙන මානසික කාරණා අපිත් ගිහිල්ලා මේ විනාඩියේ ෂෝක් කියලා ගිහිල්ලා ඊළඟ තප්පර එකකගේ බෙල්ල මිරිකන්න තමයි අපි යන්නේ. ස්වාමීන් වහන්සේ අපේ ජීවිතයේ සියලු දේ නැති වෙන වෙලාවක, අර කේතේ අතරමං කරලා දාලා තියෙන වෙලාවක, ලේ තැවරිලා ඉන්න වෙලාවක, කිසි ඇසක් අපිට දයා නොවුන වෙලාවක ස්වාමීන් වහන්සේ ඔබට මට දයා වුණා.
උන්වහන්සේ ඔබගෙන් මගෙන් හදවත බලාපොරොත්තු වෙනවා. එනිසා සහෝදරයා සම්බන්ධයෙන් ක්‍රියා කිරීම මේ ආකාරයෙන් තියාගන්න. පියවරෙන් පියවර ඊට පැහැදිලිව යේසුස් වහන්සේ කතා කරා. උන්වහන්සේගේ වචනේ ඒ ආකාරයේ උන්වහන්සේගේ වචනේ අපි උන්වහන්සේට අද දවසේ ඔබට මට ගෙන හැර දැක්වූ මුළු පණිවිඩ මුළු වචන ගැන ස්තුති කරලා අපි මෙහි අවසානට යමු. ස්වාමිනී ඔබ වහන්සේට ස්තුති කරනවා. බෞද්ධ දෙවි පියාණන් වහන්සේ ඔබ වහන්සේට ස්තුති කරනවා. ස්වාමී වහන්සේ යේසුස් වහන්සේගේ නාමයෙන් අපි ඔබ වහන්සේට ස්තුති කරනවා. අද දවසේ අපිට අධ්‍යයනය කරන්න ඔබ දුන්නා වාක්‍ය පාඨයන් ගැන ඔබට ස්තුති කරනවා. ඒ සියලු ගරුත්වයේ සියලු මහිමේ ප්‍රශංසා ඔබට පමණක්ම දෙනවා පියාණනි. ඔබට පමණක්ම දෙනවා මහෝත්තම දෙවි පියාණන් වහන්සේ. ඔබ වහන්සේට ස්තුති කරනවා මහෝත්තම දෙවි පියාණනි. ඔබ වහන්සේට ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා දෙවි පියාණන් වහන්සේ. ඔබ වහන්සේට ප්‍රශංසා වේවා මහෝත්තම දෙවි පියාණනි. ඔබ වහන්සේට ස්තුති කරනවා. ඔබ වහන්සේට ස්තුති කරනවා මහෝත්තම දෙවි දුනි. ඔබ වහන්සේට ස්තුති දෙවි පියාණනි. ස්වර්ගික දෙවි පියාණනි. නාසරති ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් මේ ආකාරයෙන් මේ සුද්ධ සබත මෙහෙය තුල අපිට වාඩි වෙන්න සිටින්න ඔබ දුන්න හැකියාව ගැන ඔබ වහන්සේට ස්තුති කරනවා. මේ වෙනුවෙන් ඔබ කැඳවා තිබෙන ශෝවවලට කැඳවා තිබෙන හැම දරුවෙක් ගැන දියණියෝ පුත්‍රයෝ ගැන ඔබ වහන්සේට ස්තුති වේවා කියලා කියනවා. බෞද්ධ ස්වාමීනි දවස් පතා අපිට තිබෙන කෘෂිය තේරුම් අරගෙන ඊටාම ප්‍රීතියෙන් ඊටාම මෘදු ආත්මයෙන් ඒක ඔබගේ පාමුල තියලා නිදහස් වෙන්න පුළුවන්කම ඔබ වහන්සේ දෙන්න කියලා යාචනා කරනවා. ක්‍රෝධයෙන් පිරීලා කුරුසිය ගැන ක්‍රෝධයෙන් පිරීලා වෛරයෙන් පිරීලා මමත්වයෙන් පිරීලා නාස්ති නොවන පිණිස ඔබ වහන්සේ ඊටාම මෘදු හදවතෙන් මෘදු ආත්මෙන් මාව අපිව පුරවන්න කියලා යාචනා කරනවා. අනවශ්‍ය කෝපය ස්වාමීනි මා කෙරෙන් අප කෙරෙන් පහ කරන්න කියලා කියනවා. කීර්ති ගන්න ආත්මය අනිකාව විනිශ්චය කරන ආත්මය අනිකාට තනියෙන් කතා කරන්නේ නැතුව කණ්ඩායම් සහිතව අපහාස කිරීමේ ආත්මය මාගෙන් අපගෙන් පහ කරන්න කියලා යාචනා කරනවා. අනිකාට බොරු චෝදනා ඇතුව කතා කරන එක නතර කරන්න පුළුවන්කම අනිකාට බොරු සාක්ෂි කියන වෙලාවේ සමග කරන්න සඳහා සමග කිරීම සඳහා සාක්ෂි ඉදිරිපත් කරන්න පමණක් අපි පොළඹවන පිණිස සභාව පොළඹවන පිණිස පුද්ගලිකවත් එසේය දෙදෙනෙකුත් එසේය තිදෙනෙකුත් එසේය සභාවටත් එසේ ඒ ආකාරයෙන් ක්‍රියා කරන ආත්මයෙන් අද දවසේ ඔබ අපි පොළඹවන්න කියලා ස්ථිර කරන්න කියලා අපි ඔබගේ නාමයෙන් යාචනා කරනවා. දන්නේ නැති කෙනෙකුට ඒ ආකාරයෙන් කියලා දෙන්නත් කරන්න ඕන ආකාරය විසඳ ගන්න ඕන ආකාරය ප්‍රශ්නය විසඳ ගන්න ඕන ආකාරය විරුද්ධවාදීකම විසඳ ගන්න ඕන ආකාරය තා පැහැදිලිව තමාගේ පවුලේ සමග දවස මුළුල්ලේ කතා කරමින් අද දවසේ ෂෝ පවුලට අයිතිය සමග කතා කරමින් පිටතරත් කතා කරමින් මේ වචන තුල වඩාත් ස්ථිර කරගන්න පිණිස ඔබ වහන්සේගේ නාමයෙන් මෙසේ යාචනා කරනවා දෙවි පියාණනි. එතන ඔබගේ දෑතට රැස් වෙලා ඉන්න මුළු සමූහය බාරකට කැප කරනවා. මෙන්න බෞද්ධම ස්වාමිනී දේශීයව විදේශගතව මේ වෙලාව අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න හැම කෙනෙක්ම ඔබගේ දෑතට බාර කරනවා. ස්වාමිනී අපේ වැඩිහිටියන්ට ඔබ ආශිර්වාද කරන්න. තරුණ දෙමව්පියන්ට ආශිර්වාද කරන්න. යෞවනයන්ට ආශිර්වාද කරන්න. ස්වාමිනී යෞවනයන්ට ආශිර්වාද කරන්න. අධ්‍යාපන ගන්න දරුවන්ට ආශිර්වාද කරන්න. අත්වල ඉන්න දරුවන්ට ආශිර්වාද කරන්න. කිරිදෙන දරුවන්ට ආශිර්වාද කරන්න. මොනවද ඔබගෙන් අද දවසේ බලාපොරොත්තු වෙවිලා ඉන්නේ? මොකක්ද අරගෙන ආපු කුරුසිය? බෞද්ධම ස්වාමිනී ඒකට ඔබ ආශිර්වාද කොට. ඒක මුදල් කාරණාවක්ද? ඒක රෝග සම්බන්ධව කාරණාවක ඒක වෙන ප්‍රශ්නයක්ද වෙන ගැටලුවක්ද ඒකට ඔබ ඉතා පැහැදිලිව මෙසේ රාජ්‍ය සෙවීමෙන් මෙසේ ධර්මිෂ්ඨකම සෙවීමෙන් ඔබ පැහැදිලි උත්තරයක් ඒට ඔබ නිදහස් කළ හේින් ඔබට සුති කරනවා. Tamanට උත්තර ලැබුණු බවට සමාදානය ඇතුව ගමන් කරන්නටත් එසේ යාමෙන් ඒ සමාදානයේ උත්තරය ඇස්වලින්ම දකින්නටත් ඔබ ආශිර්වාද කරන නිසා ඔබ වහන්සේට සුති කරනවා. දැන් මුළු මෙහි අපි ඔබගේ දෑතට බාර කරන්නට යනවා. නැවත රැස් වූ හැම කෙනෙකුටත් අද දවසේ සබතට රැස් වෙන්න බැරි වෙච්ච හැම කෙනෙක්මත් ඔබගේ දෑතට බාර කරනවා. රැස් නොවුන අයට ඔබගේ වචනය ඒ ආකාරයෙන් මොහොන්ට ගෙනියන්න පුළුවන්කම දෙන නිසා ඔබට සුති කරනවා. මේ වෙලාවේ අපේ දේශීය ගාවිනා විදින අපේ දේශීය බාර කරනවා.
ස්වාමීනි දරිද්‍රාවෙන් ඉන්න අපේ දේශය බාර කරනවා. කුසගින්නේ ඉන්න දරුවෝ බාර කරනවා. පාරේ ස්වාමීනි අවශ්‍යතාවයන් ඉල්ලමින් සිගමන් අයදිමින් බොහෝ මිනිස්සු ගමන් කරනවා පියාණනි ආහාර හොයමින්. එය ගැන අපි යාච්ඡා කරනවා. සභාව ස්වාමීනි ඔබගේ නාමයේ දරන සභාව නැගිට සිට මේ වෙලාවේ මේ දේශයේ වෙනුවෙන් මැදහත්කාරකම් කරන පිණිස ස්වාමීනි බඩ සියල්ල පැත්තකට දාලා යාඥාවෙන් ගාවිනා විදින අපේ දේශයත් ශාපයට ලක් වෙච්ච දේශයන් පිළිබඳව ඔබගේ පාමුල ඉන්න පිණිස මේ වෙලාවේ යාඥා කරනවා ස්වාමීනි. ඒකට උනන්දු වෙන්න ඕනේ. කාලය මරමින් කාලය නාස්ති කරමින් ස්වාමීන් වහන්සේ කාලය වෙනත් දේවල් වලට දෙන්නේ නැතුව ඊටාම ප්‍රයෝජනවත් මේ කාලය පාවිච්චි කරන්නට වෙලාවක දරුවන්ට තට්ටු කරන්න කියලා වහන්සේට යාච්ඡා කරනවා. දැන් ඔබගේ දෑතට මුළුමනින්ම අපි බාර කරනවා ස්වාමීනි. අපේ සියලු යාච්ඡාවන් තුල කැපවීම තුල ඔබගේ ආත්මික ක්‍රියා කරලා පුදුමාකාරයෙන් ක්‍රියා කරන්ට යන නිසා වහන්සේට ස්තුති කරනවා පියාණනි. දැන් මෙහි සකල ගරුත්වය, සකල මහිමය, සකල ප්‍රශංසාව ඔබට පමණක් අපි පුද කරලා අපි නිහඬ වෙන්න යනවා. පිළිගෙන ඔබ ආශිර්වාද කළ නිසා ඔබ වහන්සේට ස්තුති කරනවා. ස්වාමී වූ නාසරත් ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ බලවන්ත බෝත් පින්වන්ත බෝත් නාමයෙන් නිසයි. ආමේන්. පියෝ දෙවි පියාණන් වහන්සේ කරුණාව, පුත්‍ර යේසුස් වහන්සේගේ ප්‍රේමය, ශුද්ධාත්මන් වහන්සේගේ සහභාගීත්වය හා සහජීවනය ඔබ මා සමග, ඔබ වහන්සේගේ දරුවන් සමග දැනුත් මතුත් සදාකල් පවතන සේක්වා. ආමේන්. හැමෝටම ජෙසුවිටයි